ආයිබෝවන් කියලා පිළිගන්නවා ගැජට් වඩා YouTube නාලිකාවට. අද නම් ඉලෙක්ට්‍රොනික වීඩියෝ එකක්ම නෙමෙයි අරගෙන ආවේ. හැබැයි මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා. මට ලොකු ආසාවක් තිබ්බා මල්ලක තිබ්බ PC එකකට මෙන්න මේ වගේ විනිවිද පේන කේසින් එකක් හදාගන්න. හැබැයි මේකට පාවිච්චි කරන මේ ප්ලාස්ටික් බෝඩ් එක ගොඩක් ගණන්. ඉතින් මේ වගේ ප්ලාස්ටික් බෝඩ් එකක් වෙළඳපොලෙන් ගන්නවා නම් රුපියල් 8000ක් වගේ මුදලක් මට යනවා කියලා තමයි කඩවල වලින් කිව්වේ. හැබැයි මම හොයාගත්තා මේකට ලේසි ක්‍රමයක් මේ ප්ලාස්ටික් එක හොයාගන්න. ඉතින් මට හිතුණා ඔයගොල්ලන්ටත් මේ දේ පෙන්වන්න ඕනේ කියලා. ඒකයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක හොඳයි නම් ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්න. අපේ YouTube නාලිකාව තවමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න මේ වගේ වීඩියෝ දිගටම බලන්න. මේ වීඩියෝ එක බලන්න අද නම් ගොඩ ලොකුවට කතා කරන්න දේවල් නැහැ. හැබැයි මම හිතනවා මේකෙන් ඔයගොල්ලන්ට දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙයි කියලා. විනිවිද පේන ප්ලාස්ටික් බෝඩ් හොයාගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි පරණ භාවිතයෙන් ඉවත් කරපු LCD මොනිටර් හොයාගන්න එක. ඉතින් මේ මොනිටර් හොයාගන්න ඔයගොල්ලන්ට පුළුවන් පරණ යකඩ බඩු කඩේකට ගියා නම්. මාත් අපේ පැත්තේ තියෙන යකඩ බඩු කඩේකින් LCD මොනිටර් 4ක් අරගෙන ආවා. එකක් හම්බුනේ රුපියල් 100 ගානේ. එතකොට මට හතරටම ගියේ රුපියල් 400යි. ඒක හින්දා මට රුපියල් 5-6000ක්ම ඉතුරු වුණා මේ වැඩෙන්. ඉතින් අපි මෙන්න මේ මොනිටර් එක ගලවගෙන බලමු මේක ඇතුලේ තියෙන ප්ලාස්ටික් බෝඩ් මොන වගේද කියලා. LCD ඩිස්ප්ලේ එකක තියෙන සියලුම කොටස් ගලවලා ඉවත් කරගත්තට පස්සේ අපිට පුළුවන් ඉස්සරහා තියෙන ඩිස්ප්ලේ එකත් මේ විදිහට ගලවලා ඉවත් කරගන්න. දැන් අපිට පුළුවන් මේක ඇතුලේ තියෙන විනිවිද පේන ප්ලාස්ටික් බෝඩ් එක එළියට අරගන්න මෙන්න මේ විදිහට. මේ තියෙන්නේ LCD මොනිටර් ඇතුලේ තිබ්බ අපිට ඕන කරන විනිවිද පේන ප්ලාස්ටික් බෝඩ් එක. මේ වගේ බෝඩ් 4ක් අද මම කරන්න යන වැඩේට මට ඕන වෙනවා. ඒකින්ද මම මේ වගේ මොනිටර් 4ක් ගලවගෙන මේ වගේ බෝඩ් 4ක් අරගන්නවා. මේ තියෙන LCD මොනිටර් වලින් ගලවගත්ත විනිවිද පේන ප්ලාස්ටික් බෝඩ් ටික. මේවෙන් තමයි අද අපිට වැඩේ කරන්න තියෙන්නේ. මල්ලක තියෙනවා ටිකක් පරණ PC එකක්. මේ PC එක පරණ වුණාට තාමත් සුපිරියටම වැඩ කරනවා. මට උවමනා වෙලා තියෙනවා මේ වගේ පොඩි PC එකක් නිර්මාණය කරගන්න. හැබැයි මේකේ කේසින් එක නම් භාවිතයට ගන්න බැරි තරමටම ඩැමේජ් වෙලා තියෙන්නේ. ඒ හින්දා මම අපි ගලවගත්ත ප්ලාස්ටික් විනිවිද පේන බෝඩ් වලින් මේකට තමයි කේසින් එකක් නිර්මාණය කරන්න යන්නේ. මේ තියෙන කේසින් එකේ කොටසකුත් අපිට මේ වැඩේට උවමනා වෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ටත් පුළුවන් කැමති කෙනෙක් ඉන්නවා නම් මේ විදියට කේසින් එකක් නිර්මාණය කරලා ඔයගොල්ලෝ කැමති මදර්බෝඩ් එකක් VGA එකක් හાર્ඩ් ඩිස්ක් එකක් මේකට සම්බන්ධ කරගන්න. ඇත්තටම ගොඩක් ලොකු දේවල් නැහැ මේ කේසින් එක නිර්මාණය කරන එක පිළිබඳව කතා කරන්න. මම ප්‍රධාන වීඩියෝ ටික දෙන්නම් මේ වීඩියෝ එකෙන්ම. එතකොට ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් මේ කේසින් එක නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මම දැනට වොයිස් කරන එක නතර කරනවා. මම වමනා තැනක් තිබ්බොත් ඔයගොල්ලන්ට කියන්නම් මෙතෙන්දි මොකද්ද වෙන්න ඕනේ කියලා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න.
ඔන්න දැන් මගේ PC එකට කේසින් එකක් මම මේ විදිහට නිර්මාණය කරගත්තා. මට නම් මේක සෑහෙන දුරට සාර්ථක PC කේසින් එකක්. ඉතින් ඔයගොල්ලන්ට කැමති විදිහට ඔයගොල්ලන්ට මේක නිර්මාණය කරගන්න පුළුවන්. කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් මේකට RGB light නැත්නම් RGB pan වගේ දේවල් මේකට එකතු කරලා මේක තව ටිකක් ලස්සන කරගන්න. දැන් අපි මේක වැඩ කරනවද කියලාත් බලන්න එපා. දැන් අපි බලමු මේක වැඩ කරනවද කියලා. ඔන්න මම හදාගත්ත PC එක මේ විදිහට තමයි වැඩ කරන්නේ. මුලින්ම මගේ වීඩියෝ එකක්ම දාලා බැලුවා මම සුපිරියට වැඩ කරනවා. ඉතින් ඕන කෙනෙක්ට පුළුවන් ගොඩක්ම ආර්ථික අපහසුකම් තියෙන අයට මේ වගේ PC එකක් මේ වගේ PC කේසින් එකක් ගෙදරදිම නිර්මාණය කරගන්න හැටි තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දුන්නේ. මම හිතනවා ගොඩක් දුරට ගොඩක් දෙනෙකුට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒකින්ද අනිවාර්යයෙන්ම අනිත් අයටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. Gadget Wedda YouTube නාලිකාව තවම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න bell icon එකත් click කරලා තියාගන්න අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ඔක්කොටම සුබ දවසක්.